හරිනේ බස් එක දම් රැජිනා වගේ. ඒක ඈත ඉඳන් බැලුවම බස් එක මාර විව් එකක් තියෙන බස් එක. හරි. දැන් අපි සවුන්ඩ් ට්‍රේන් සවුන්ඩ් එක කියනවා. මේ සවුන්ඩ් ටික දාන්න යන්න දැන්. ඈ මොකද මේ වෙන්නේ? හරි. දැන් අපි යමු අපේ පාඩුවේ අපේ. හැලෝ ගයිස්, ඔන්න මං තවත් බස් ගේම් එකේ එදා කිව්වා වගේම තව තැනක් යන්න හදන්නේ ගයිස්. ඔන්න මං දැන් යන්න හදන්නේ, මම දැන් මෙතනින් ප්ලේ දෙනවා. සද්දෙ ටිකක් මං අඩු කරගන්නවා. වැඩි වෙලා තියෙන්නේ මට ඇති වෙලා ඉන්නේ මං හිතුණත් වැඩි කරගන්නවා. හරි ගයිස්, ඔන්න තියෙනවා මෙතන බස් එකක් තියෙනවා. මං බස් එක සිලෙක්ට් කරගන්නේ, මං තාම වෑන් එක සිලෙක්ට් කරගත්තේ නෑ. ඒක හින්දා මං බස් එක සිලෙක්ට් කරගන්නවා. මෙතන මං අන්තිමට ගිහලා තියෙන ලෝටස් ටවර්. අද යන්නේ කොහෙටද අපි? අපි යමු ගාල්ල යමු. අන්න හරි ගාල්ල. ගාල්ලේ මෙතන ගාල්ල ළඟයිද? ළඟ වුණත් කමක් නෑ, අපි පොඩ්ඩක් වෙලා පැදිමු. වැඩි වුණත් අපි කරක් කරමු ගාල්ල වටේම. මේ කොහෙද මේ? මේ ගයිස් මේ අපේ අර දන්නවා ඇති සුනාමියට යටත් වුණා බස් ස්ටෑන්ඩ් එක. පට්ට ආතල් හොඳේ මේ ස්පොට් එක. ඔන්න බස් නැවතුම් පොළ කියලාත් ගහලා තියෙනවා. බස් එක පොඩ්ඩක් පෙන්නන්න යන්න කලින්. මම දැන් රිවර්ස් එක දාගන්නවා. පොඩ්ඩක් රිවර්ස් එක කරලා හරවලා ගන්නවා බස් එක. ඩ්‍රයිවිං කරලා ඔන්න දැන් යන්න තියෙන්නේ. ඔන්න යනවා ගයිස්. ගයිස් ඔන්න යන ගමන් ඉන්නේ ගයිස්. ඔන්න ගයිස් ඔන්න දැන් අපි හරවන්න යන්නේ සිග්නල් ලයිට් එකක් දාගෙන අපි වැඩ්ඩෝ වගේ හරවන්න කෙලින්ම. ඉස්සරහින් යන්න තියෙන කෙලින්ම ගයිස්, කෙලින්ම යන්න තියෙන්නේ. මං මේ පාර ගිහිල්ලා තියෙන අපි ඉන්න දැන් තැන මේවා. අපේ ප්‍රදේශ මේ කොටුවට යන්නේ ගයිස්, කොටුව වෙනස් වෙලා මාර. අපි රෑනේ යන්න පොඩ ඉන්න අපි ලයිට් එකක් දාගමු. ලයිට් ටික දාගමු. ඊළඟට වයිපරේ ඕන නම් එලි. ඔන්න දැන් අපි එළිය පෙන්වන්න යන්නේ ගයිස්. නෑ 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 මාරයි නේ බස් එක දම් රැජිනා වගේ. දෙක ඈත ඉඳන් බැලුවම බස් එක මාර විව් එකක් තියෙන බස් එක. හරි. දැන් අපි සවුන්ඩ් ට්‍රේන් සවුන්ඩ් එක කියනවා. මේ සවුන්ඩ් ටික දාන්න යන්න දැන්. ඈ මොකද මේ වෙන්නේ? හරි. දැන් අපි යමු අපේ පාඩුවේ අපේ කොටුවට. ගෝල් ෆෝට් එහෙම නැත්නම් ගයිස් ඔන්න යන ගමන් ඉන්නේ. දැන් මං හරවන්න ඕනේ වෙන්නේ කෙලින් කෙලින් ගිහිල්ලා හරවන්න තියෙන්නේ. පාරේ නෙවෙයි ගයිස් අපි යන්නේ කොහෙද මං දන්නේ යනවා. කොහෙන්ද යන්න තියෙන්නේ? වංගුව කැපුවට පස්සේ කෙලින්ම නේ. වෙලාවත් මදි. අපි ටික වෙලාවක් පොඩ්ඩක් මෙහෙ ගහගමු. ඔන්න අපි දැන් සුන්දර ගින්දර අවසානයක් දෙන්න යන්නේ. ඔන්න බලා ගන්න. පොඩ්ඩක් ඉන්න බස් එක නවත්තගමු. පොට් එක මේ නෑ වැරදුනා තියෙන පොට් එක. අපි ඒ වුණාට දිගටම පොඩි සුන්දර ගින්දර අවසානයක් දෙන්න යන්නේ. ඔක්කොම ටික බෆල් මේ ටික දාමු. සුන්දරක් අහන්න යන්න. අපි ඩබල් ලයිට් දාගමු. හරි ඔන්න ගයිස් දැන් අපි යන්න ඕනේ අපේ පොට් එකට. ටර්බෝ සවුන්ඩ් එක වැඩ කරන්නේ නැද්ද කොහෙද? අපි දැන් මෙතන ඒක දාගෙන අපි යන්න ඕන දැන් අපේ ගමන. අපි ඩ්‍රිෆ්ට් එකක් දාගෙන යන්න. පොඩි ස්පීඩ් එකක් අරගෙන යන්න ඕන කෙලින්ම. තව ඩිංගක් වදිනවා. වැදුනද? ගයිස් වැදුනද මන් දන්නේ නෑ. වැදුනද? යකෝ ගාන්ටම තියෙනවා. දැන් රිවර්ස් එක දාගෙන අපි යන්න ඕනේ. ගයිස් ඔන්න අපි දැන් රිවර්ස් එක යන්න ඕනේ. ඩ්‍රයිව් එක දාගන්න ඕන එකපාර. මං හයි ස්පීඩ් යන්න හදන්නේ. ඩබල් සිග්නල් ලයිට් දාලා මාර වදයක් ලැබෙනවා. බස් එකේ ඉන්න කට්ටියට මාර වදයක් ඇති අපි පරක්කු වෙලා යන හින්දා. උපරිම හයියෙන් යන්න දැන්. ඔන්න තියෙනවා අපේ පොට් එක. ඔන්න මං ගන්න විදිය බලන්න. වැරදුනා නේ. තව දෙයක් තියෙනවා, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න ගයිස්. මේක තමයි සුපිරි ගේම් එක. ඕගොල්ලන්ට මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පහලින් දානවා ගේම් එකේ ලින්ක් එක. ඔයාලා මේ ගේම් එක ගහලා බලන්න ආස හිතේවි ගයිස්. ඔන්න ඉතින් සුන්දර ගින්දර අවසානයකුත් එක්කම මම ඉවර කරා මේ ගේම් එක. අපි මෙතන කියනවා congratulations mission passed, thank you from players. ඔන්න ගයිස් ඔන්න අපි දැන් මෙතනින් නවත්තනවා. බයි..